වකුගඩු පිරිසිදු කරගන්න ඕනද? කොමඩු කන්න. ලේ පිරිසිදු කරගන්න ඕනද? බීට්රූට් කන්න. නිරෝගීව දිගටම ජීවත් වෙන්න ඕනද? පලා වර්ග හැමදාම කන්න. ඇඟ ඇතුලේ රස්නෙයිද? කැද බොන්න. බඩ නිවෙයි. හුස්ම ගන්න අමාරුද? මුං ඇට කන්න. ඇඟට පණ එයි. කටින් නරක සුවඳක් එනවද? එනසාල් හපන්න. සුවඳයි. හෙම්බිරිස්සාවද? ඉඟුරු තේ බොන්න. ඇඟ සනීප වෙයි. බඩ පිපුණාද? සූදුරු වතුර බොන්න. බඩට සනීපයි. ඇස් පෙනීම හොඳට තියාගන්න ඕනද? මුරුංගා කොළ කන්න. දත් රිදෙනවද? කරාබු නැටි තෙල් ටිකක් ගාන්න. මගේ අම්මී වගේ හැඩට ඉන්න ඕනද? ග්‍රීන් ටී බොන්න. කන් හොඳට ඇහෙන්න ඕනද? සුදු ලූණු කන්න. තුවාල ඉක්මනින් සුව කරගන්න ඕනද? පැණි දොඩම් කන්න. අස්ථි ශක්තිමත් කරගන්න ඕනද? චීස් කන්න. ලස්සන රන්වන් පාටක් ඕනද? කස්තුරි කහ ටිකක් මුනේ ගාන්න. ඇස් යට කළු වෙලාද? කියුකම්බර් තියන්න. ලස්සන වෙයි. බඩ සැහැල්ලු කරගන්න ඕනද? යෝගට් කන්න. හීතලට වෙවුලනවද? ගම්මිරිස් කන්න. ඇඟ උණුසුම් වෙයි. දවස පුරාම ප්‍රාණවත් ඕනද? ඇපල් කන්න. සීනි පාලනය කරන්න ඕනද? කරවිල කන්න. හැබැයි තිත්තයි.